Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. Today I am going to teach you a very practical sentence pattern that can be used in your day-to-day life. අද දවසේ මම ඔබට ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී ඔබට භාවිත කළ හැකි ඉතාම ප්‍රායෝගික ඉතාම සරල වාක්‍ය රටාවක් ඉගෙනවීමටයි මේ සූදානම් වන්නේ. pattern එක තමයි good at. Good at අපි භාවිත කරන්නේ යම් කිසි දෙයකට හෝ යම් කිසි දෙයක් කිරීමට දක්ෂයි යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහායි. අපි මෙන්න මෙහෙම අදහස් කියනවනේ සිංහලෙන් මම පිහිනන්න දක්ෂයි. ශාන්ත ඉංග්‍රීසි විෂයට දක්ෂයි. කාංචනා නටන්න දක්ෂයි. මම සින්දු කියන්න දක්ෂ නැහැ. මෙන්න මෙවැනි අදහස් ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කිරීම සඳහා අපි භාවිත කරන pattern එක තමයි good at. good at පසුව අපට නාම පදයක් හෝ ක්‍රියාපදයේ ing ස්වරූපය භාවිත කළ හැකි වෙනවා. මෙහිදී ක්‍රියාපදයේ ing ස්වරූපය අපි හඳුන්වන්නේ gerund අවස්ථාව යනුවෙන්. අපි වාක්‍ය කීපයකට යොමු වෙමු. පළමු වාක්‍ය මම ක්‍රිකට් වලට දක්ෂයි. අපි කියනවානේ මම ක්‍රිකට් වලට දක්ෂයි. I am good at cricket. කොහොමද කියන්නේ? I am good at cricket. ඔබට ඕනනම් වෙන නමක් භාවිත කරන්න පුළුවන්. ශාන්ත ක්‍රිකට් වලට දක්ෂයි. ශාන්ත is good at cricket. අන්නේ ආකාරයට අපිට ක්‍රියාපදයේ ing ස්වරූපයත් භාවිත කරන්න පුළුවන් කියලා මම ඔබට මතක් කරානේ. අපි මෙන්න මෙහෙම වාක්‍යයක් කියමු. මම ක්‍රිකට් සෙල්ලම් කිරීමට දක්ෂයි. සෙල්ලම් කරනවා play. එහි ing ස්වරූපය playing. කොහොමද වාක්‍ය නිර්මාණය වෙන්නේ? I am good at playing cricket. I am good at playing cricket. මම ක්‍රිකට් සෙල්ලම් කරන්න දක්ෂයි. හොඳයි. ඔහු ඉංග්‍රීසි විෂයට දක්ෂයි. අපි එවැනි අදහස් ප්‍රකාශ කරනවානේ. එයා ඉංග්‍රීසි විෂයට දක්ෂයි. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ good at භාවිත කරලා? He is good at English. He is good at English. ඔහු ඉංග්‍රීසි විෂයට දක්ෂයි. අපි ඒකම කියමු මෙන්න මේ ආකාරයට. ඔහු ඉංග්‍රීසි ඉගෙන ගැනීමට දක්ෂයි. ඉගෙන ගන්නවා learn. එහි ing ස්වරූපය learning. He is good at learning English. He is good at learning English. ඔන්න ඔය ආකාරයට අපිට වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. මම පිහිනන්න දක්ෂයි. මම පිහිනන්න දක්ෂයි. I am good at swimming. I am good at swimming. අපි ඒකම negative sentence එකක් වශයෙන් කියමු. මම පිහිනන්න දක්ෂ නැහැ. මම පිහිනීමට දක්ෂ නැහැ. කොහොමද ඒ වාක්‍ය අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? I'm not good at swimming. මම පිහිනීමට දක්ෂ නැහැ. I'm not good at swimming. I'm not good at swimming. හොඳයි. තව වාක්‍යයකට යමු. සමහර අම්මලා කියනවානේ මගේ පුතා ගණිතයට දක්ෂ නැහැ. මගේ පුතා ගණිතයට දක්ෂ නැහැ. කොහොමද කියන්නේ මේ වාක්‍ය ඉංග්‍රීසියෙන්? My son is not good at maths. My son is not good at maths. ඒ වගේම සමහර අම්මලා තාත්තලා කියනවා මගේ දුව නටන්න දක්ෂයි. මගේ දුව නැටීමට දක්ෂයි. My daughter is good at dancing. My daughter is good at dancing. හොඳයි. අපි තව වාක්‍යයකට යමු වෙමු. චාමර සින්දු කියන්න දක්ෂයි. චාමර සින්දු කියන්න දක්ෂයි. සින්දු කියනකොට අපි කියන්නේ sing. එහි ing ස්වරූපය singing. චාමර is good at singing. චාමර is good at singing. ඔබ කොහොමද කියන්නේ මම සින්දු කියන්න දක්ෂ නැහැ? I'm not good at singing. I'm not good at singing. මම සින්දු කියන්න දක්ෂ නැහැ. මම chess වලට දක්ෂ නැහැ. මම chess වලට දක්ෂ නැහැ. I'm not good at chess.
I'm not good at chess. මම chess වලට දක්ෂ නැහැ. මම සංගීතයට දක්ෂයි. I'm good at music. I'm good at music. මම සංගීතයට දක්ෂ නැහැ කියලා කොහොමද කියන්නේ? I'm not good at music. I'm not good at music. මේනකා සංගීතයට දක්ෂයි. මේනකා is good at music. මේනකා is good at music. මෙන්න මේ ආකාරයට ඔබට good at දාලා දක්ෂයි යනුවෙන් සහ දක්ෂ නැහැ යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීමේ හැකියාව තියෙනවා. I'm good at teaching English. I'm good at teaching English. මම ඉංග්‍රීසි උගන්වන්න දක්ෂයි. I'm good at teaching English. හොඳයි. ඉතින් මේ වාක්‍ය රටාව හොඳට ප්‍රැක්ටිස් කරන්න එදිනෙදා ප්‍රායෝගික කතනයේදී භාවිත කරන්නත් කියලා මම ඔබට යෝජනා කරනවා. හොඳයි. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. See you again. Bye.